සමාජ අභිවෘද්ධිය උදෙසා පවත්වනු ලබන මහ පොළ M4D ලොතරැයියේ 3096 වන දැනුම් භාරය සමගින් තමයි ඔබ මේ එකතු වී සිටින්නේ. එසේනම් මෙම දැනුම් භාරයේ ජයග්‍රාහී ජය අංක කුමක්ද කියා බලමු. මේ පැයේ ජයග්‍රාහී ජය අංක ලෙස තේරී පත් වී තිබෙන්නේ අංක 1, අංක 0, නැවතත් අංක 1 සහ අංක 9. එය සමගින් වෙනස් වූ M4D දිනු රටාව අනුව මුල සිට හෝ අග සිට අංක 1ක් ගැලපීමෙන් ඔබට හතරවන තෑග්ගයද, අංක 2ක් ගැලපීමෙන් ඔබට තුන්වන තෑග්ගයද, අංක 3ක් ගැලපීමෙන් දෙවන තෑග්ගයද, අංක 4ම පිළිවෙලින් ගලපා ප්‍රථම තෑග්ගයද දිනාගත හැක. එමෙන්ම ඔබ ලබා ගන්නා M4D ticket පතේ වටිනාකම අනුව ඔබගේ තෑගි මුදලද වැඩිවීමක් සිදුවේ. මෙම දැනුම් භාරය මෙතනින් නිමාවට පත් වනවා. නැවතත් මීළඟ පැයේදීත් මෙවැනිම M4D දැනුම් භාරයක් සමගින් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.